පරිගණකයක් කියන්නේ මොකක්ද පුතේ? අපි සරලව ගත්තොත් පරිගණකයක් කියන්නේ මිනිසුන් විසින් මිනිසුන් උදෙසා නිර්මාණය කරපු උපකරණයක්. ඉතින් මේ මිනිසුන් විසින් මිනිසුන්ගේ උදව්වටම හදාගත්තු උපකරණය ඔයගොල්ලන් හිතනවද අපිට ඉගෙන ගන්න අමාරු වෙයි කියලා? මම අර කලින් කිව්වා වගේ මේක ගොඩක් කාලයකට කලින් මිනිසුන් මේ ගණනය කිරීම වලට තමයි මේ පරිගණකය කියන්නේ. නැත්නම් මේක පරිගණකය කියලා මේගොල්ලන් හඳුන්වන්නේ නැහැ. යම්කිසි උපකරණයක් ගණනය කිරීමේ උපකරණයක් විදිහට තමයි මේක නිර්මාණය කළේ. ඊට පස්සේ ඒක ටික දියුණු වෙලා තමයි අද තියෙන තත්ත්වයට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ නූතන පරිගණකයේ පියා විදියට අපි හඳුන්වන්නේ චාල්ස් බැබේජ්. ගොඩක් දෙනෙක්ගේ පුතේ, ඒ කියන්නේ පොඩි අයකින් වුණත් ලොකු අයකින් වුණත් මේ මොකක්ද කියලා අපි ප්‍රශ්නයක් අහුවොත් එම ඒගොල්ලන් ඉක්මනින් උත්තර දෙන උත්තරේ තමයි CPU එක කියලා. නමුත් මේ තියෙන්නේ CPU එක නෙමෙයි. ඒක සම්පූර්ණයෙන්ම වැරදි උත්තරේ. එහෙනම් මේ මොකද්ද? මේ තමයි SU එක. System Unit එක. එතකොට මේ CPU කියලා කියන්නේ මොකද්ද? CPU කියලා කියන්නේ මේ SU එක ඇතුලේ තියෙනවා අපි කවුරුත් දන්න motherboard කියලා එකක්. හරිනේ? motherboard නැත්නම් මව්පූර්ව කියලා අපි හඳුන්වනවා. මේ මව්පූර්ව ඇතුලේ තියෙනවා CPU කියලා පොඩි සර්කිට් එකක්. පොඩි මේ අඟලේ වගේ පොඩි කොටුවක්. මේ සිස්ටම් යුනිට් එක ඇතුලේ තමයි motherboard එක තියෙන්නේ. motherboard එක ඇතුලේ තමයි CPU එක තියෙන්නේ. ඉතින් මේක තමයි පරිගණකයේ තියෙන ප්‍රධානතම සර්කිට් එක. ඉතින් මේ පොඩි සර්කිට් එකේ නම මෙයාට කියන එක අපි වැරදි නේද? හරි. එහෙනම් අද ඉඳන් ඒ වැරද්ද වෙන්න බෑ. මෙයා සිස්ටම් යුනිට් එක නැත්නම් SU එක, මේ පොඩි එක්කෙනා තමයි CPU එක. අපි කවුරුත් දන්නවනේ මේ Microsoft Word කියන මෘදුකාංගය. අනේ අපි ඉගෙනගෙන නැති වුණාට ඒක අහලා තියෙන. ඒ කියන්නේ ඔය ටයිපින් කරන් ටයිප් සෙටින් කරන්නේ අපි නේද? අන්නේ software එක. හැබැයි ගොඩක් දෙනෙක් හිතන්නේ මේ Microsoft Word කියන software එක තියෙන්නේ නිකන් ලියුමක් හදාගන්න, report එකක් හදාගන්න එහෙම කියලා. නෑ. එතනින් ඉස්සරහට ගිහිල්ලා අපිට මේ වගේ cover page එකක් හදාගන්න, එහෙම නැත්නම් invitation එකක් හදාගන්න වගේ ලස්සන වැඩ අපිට මේ Microsoft Word කියන මෘදුකාංගයේ කරන්න පුළුවන්. මේ තියෙන පුතේ Microsoft Excel. හරි. මේ Microsoft Word එකම යන තවත් ඒ කියන්නේ මේ පැකේජ් එකේම තියෙන තවත් මෘදුකාංගයක් තමයි මේ Microsoft Excel කියලා කියන්නේ. ඉතින් මේ Excel අපි මොකටද පාවිච්චි කරන්නේ? calculations කරන්න. හරි නැත්නම් දත්ත ගබඩා කරන්න. හරි. දැන් දත්ත කියන්නේ මොනවද කියලා ඔහොම කියවට එකපාරට තේරෙන්නේ නැහැ නේ. අපි උදාහරණයක් බලමු. දැන් නිකන් හිතන්න ඔයගලන්ගේ වාර විභාගයේ ලකුණු ඔයගලන්ගේ පන්තිපාර ගුරුතුමිය ගාව තියෙනවා. ඉතින් පන්තිපාර ගුරුතුමිය සාමාන්‍යයෙන් කොහොමද කරන්නේ? ලොකු පොතක ලියලා ඒ ටික කැල්කියුලේටර් එකක් අරගෙන එකතු කරලා ඊට පස්සේ විෂයන් හැම එකකම එකතුවක් අරගෙන ඊට පස්සේ ඒක විෂයන් 9ක් තියෙනවා. ඒක 9ෙන් බෙදලා සාමාන්‍යයක් අරගෙන ඉතින් ඔකට දවසක් දෙකක් වගේ ගත වෙනවා. හැබැයි මේ Excel කියන මෘදුකාංගයෙන් බලන්න කොච්චර ඉක්මනට අපිට මේ වැඩ ටික ඔක්කොම කරලා මේ සාමාන්‍යයන් ටික කරලා ඊළඟට මේ එකතුන් අරගෙන පන්තියේ වෙනිය පවා මෙන්න මේ විදිහට හොයාගන්න පුළුවන්. බලන්න කොච්චර ලේසිද කියලා අපේ වැඩ ඉතාමත්ම පහසු කරගන්න පුළුවන් මේ මෘදුකාංග අපි භාවිතා කළා. පරිගණක තාක්ෂණයේ පුතේ අද හිතා ගන්නවත් බැරි විදිහට දියුණු වෙලා තියෙනවා. ඒකට නියම උදාහරණයක් තමයි මම දැන් ඔයගලන්ට මේ පෙන්වන්න යන්නේ. ඔයගොල්ලෝ අහලා ඇති මේ වචනේ artificial intelligence නැත්නම් කෘත්‍රිම බුද්ධිය. බුද්ධිය කියන්නේ සාමාන්‍යයෙන් අපිට හිතලා වැඩක් කරන්න පුළුවන්. ඒකට මේ කෘත්‍රිම බුද්ධිය කියලා කියන්නේ මොකද්ද? මේ පරිගණක වලටත් දැන් දීලා තියෙනවා බුද්ධියක්. ඒ කියන්නේ ඒගොල්ලන්ටත් හිතලා වැඩක් කරන්න පුළුවන්. ටිකක් හිතා ගන්න අමාරුයි නේද? ඉතින් අපි එදිනදා භාවිතා කරන Google කවුරුත් දන්නවා. ඉතින් මම මේ හරහා ඔයගලන්ට ඉතාම සරල උදාහරණයක් දෙන්නම්. Google එකටත් හිතලා වැඩ කරන්න පුළුවන්. බලන්න. Google tell me who is the richest person in the world. අපි තව එකක් බලමු. Google please play the first video of the YouTube. අපි තව උදාහරණයක් බලමු. අපිට ටිකක් සමීප උදාහරණයක්. Sri Lankan grade 6 ICT syllabus. මේක අපිට මෙතෙන්ට මේ link එකට ගිහිල්ලා ඔයගොල්ලන් දන්නවා පෙළපොත් හැම එකක්ම අපිට download කරගන්න පුළුවන් PDF විදිහට 6 සිට 13ක් වසර දක්වාම තියෙන පෙළපොත්. අපි තව එක උදාහරණයක් බලමු. ලංකාවට සම්බන්ධ උදාහරණයක්. Sigiriya in Sri Lanka. According to Wikipedia, Sigiriya or Sinhagiri is an ancient rock. බලන්න අපිට උදව් කරන්න මෙතන ආන්ටි කෙනෙකුත් ඉන්නවා නේද? එයාගෙන් අපිට උදව් ලබා ගන්න පුළුවන්. කියවන්න එහෙම කම්මැලි නම් එයා අපිට කියවලා දෙනවා. අපිට අහගෙන ඉන්න විතරයි තියෙන්නේ. මේගොල්ලන් දකින්නේ අලුත් තාක්ෂණයත් එක්ක බිහිවෙච්ච සුපිරිම වැඩක් පුතේ. ඒ තමයි කෝඩින් නැත්නම් කේතන. ඉතින් මේ කෝඩින් ඔස්සේ නිර්මාණය කරපු පොඩි ඇනිමේෂන් වීඩියෝ එකක් තමයි ඔයගොල්ලන් මේ දකින්නේ. ඉතින් මේ වගේ එකක් හදන්න කොච්චර කාලයක් යයිද? නෑ, එච්චර කාලයක් යන්නේ නෑ. ඔයගොල්ලන්ටත් පුළුවන් මේ වගේ ලස්සන ඇනිමේෂන් වීඩියෝස් හදන්න. ඒ තරම් තාක්ෂණීය දියුණුව. ඉතින් අපි කතා කරන්නේ මේ Google voice commanding ගැන. ඉතින් මේ තියෙන්නේ Google එකෙන් අපිට ඒ වගේම ලබා දෙන ඉතාමත්ම වටිනා කියන පහසුකම. ඉතින් අපි කවුරුත් දන්නවනේ පුතේ අපි Android phone එකක් පාවිච්චි කරත් නැත්නම් app එකක් පාවිච්චි කරත් ඒ හැම තැනකදීම අපි Gmail එකට log වෙලා නේද වැඩ කරන්නේ.
අපි උදාහරණයකට ගමු ඔයගොල්ලන්ගේ ළඟින්ම තියෙන ඩිවයිස් එකනේ ගෙදර හැම ගෙදරකම තියෙනවානේ මේ ෆෝන් එක නේද Android ෆෝන් එක ඔයගොල්ලන් Gmail log වෙලා නේද ඉන්නේ. ඉතින් ඔය Gmail එක log වෙලා නම් ඉන්නේ ඔයා ඔය ෆෝන් එකකින් කරන හැම දෙයක්ම මෙන්න මේ තැන රෙකෝඩ් වෙනවා. ඒ හැම වාර්තාවක්ම මෙතනින් අපිට ගන්න පුළුවන්. උදාහරණයක් කියනවා නම් ඔයා YouTube එකේ බැලුවේ මොන වීඩියෝස්ද? හරිනේ. ඒ හැම දෙයක්ම ඔයා Google එකේ search කරේ මොනවද? හරිනේ. ඒක search කරේ කවදද? කොයි වෙලාවෙද? හැම දෙයක්ම මෙතන රෙකෝඩ් එකක් විදියට ලැබෙනවා. ඉතින් මේක ගොඩක් අය දන්නේ නැහැ. මේක අපි ගොඩක්ම වාසිය මොකක්ද දන්නවද? හිතන්නකෝ අපේ ෆෝන් එකක් හරි මොනවා ඩිවයිස් එකක් නැති වුණා කියලා. ඒක නැති වෙච්ච ඒක හොරාගත්ත කෙනා මොන හරි දෙයක් එකෙන් කරනවා නම් ඒ හැම දෙයක්ම මේකේ රෙකෝඩ් වෙනවා. හරිනේ. ඉතින් ඒක සෑහෙන අපිට වටිනාකමක්. තවත් ලෝකේ වටිනාකමක් තියෙනවා. හරිනේ. ඒක ගොඩක්ම වැදගත් වෙන්නේ දෙමව්පියන්ට. මොකද සමහර පුංචි දරුවෝ අනවශ්‍ය දේවල් වලට යොමු වෙනවානේ. ඒ කියන්නේ ඒගොල්ලන් ඉගෙන ගන්න වැඩ නෙමෙයි වෙන වැඩ කරනවා මේ අන්තර්ජාලය භාවිතා කරලා. ඉතින් ඒ වගේ වැඩත් ඕනනම් මේකෙන් හොයා ගන්න පුළුවන්. හරිනේ. දැන් සමහර අය හිතන් ඉන්න පුතේ මේ අන්තර්ජාලය නැත්නම් මේ පරිගණකය කියන දේ අපි ඉගෙන ගන්න ඕනේ මේ ICT විෂයට විතරයි නැත්නම් මේ ICT විෂයට විතරයි මේක අදාළ කියලා අපිට උදව් කරගන්න පුළුවන් කියලා. නෑ එහෙම නෑ. ඔයගොල්ලන් මේ 6 වසරේ ඉඳන් ඉදිරියට ඉගෙන ගන්න විද්‍යාව ඊළඟට ගණිතය ඉංග්‍රීසි මේ වගේ ඕනම විෂයකට මේ අන්තර්ජාලය නැත්නම් පරිගණක තාක්ෂණය කියන දේ උදව් උපකාර කරගන්න පුළුවන්. ඒක සෑහෙන වටින දෙයක්. මේ තියෙන්නේ ඒ වගේ උදාහරණයක්. ගණිතය. හරිනේ. දැන් සමහර වෙලාවල් වලට අපි ගානක් හැදලා බැලුවට පස්සේ ඒක හරි කියලා හිතෙනවා. හැබැයි හරිද වැරදිද කියලා අපිට හරියටම තහවුරු කරගන්න ඕනේ නේද? ඉතින් ඒක චෙක් කරලා බලන්න එක්කෝ ගෙදර කවුරුත් නැහැ අහන්න. යාළුවෙක්වත් ළඟපාත නැහැ. අයියා අක්කා කෙනෙක්වත් නැහැ. එහෙනම් ඔයාලට පුළුවන් මෙන්න මේ සයිට් එකට ඇවිල්ලා ඔයා ඒ හදපු ගාන මෙතෙන් දාලා බලන්න. ඒක නිවැරදිම උත්තර ඔයාලට මෙතනින් ඒ ගයිඩ් එකත් එක්කම ලබා ගන්න පුළුවන්. ඉගෙන ගන්නවා කියන්නේ ඇත්තටම අමාරු දෙයක් නෙමෙයි. හැබැයි මේ තාක්ෂණය අපි හරියට භාවිතා කළොත් තමයි අපිට ඒ වාසිය ගන්න පුළුවන් වෙන්නේ පුතේ. ඉතින් පුංචි දුවේ පුතේ ඔයගලන්ට දැන් තේරෙන්නේ නැති මේ ICT කියන විෂයේ තියෙන වැදගත්කම නේද? මේ ICT විෂය අපි ඉගෙන ගත්තොත් මේක අදාළ වෙන්නේ නිකන් විභාගයක් ලියන ලකුණු ගන්න එහෙම විතරක් නෙමෙයි නේද? මේ ඔයගොල්ලන් අද මේ ඉගෙන ගන්න දේවල් තව අවුරුදු ගානකට උනත් අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. ඒ කියන්නේ ඔයා A level ලියලා ඊළඟට යුනිවර්සිටි ගිහිල්ලා ඊට පස්සේ ජොබ් එකක් කරන දවසට උනත් ඔයා මේ ඉගෙන ගන්න දේවල් අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. මොකද දන්නවද? අපි ජීවත් වෙන්නේ පුතේ තාක්ෂණික ලෝකයක. ඉතින් තාක්ෂණික ලෝකයක ජීවත් වෙන අපි තාක්ෂණය දැනන් හිටියේ නැත්නම් මොකද වෙන්නේ? අපි සාමාන්‍යයෙන් කියන්නේ කොන් වෙනවා කියලා නේද? කවුරුත් කොන් කරන්න ඕනේ නැහැ. අපි නිකම්ම નિરાයාසයෙන්ම කොන් වෙන්න පුළුවන්. මොකද අපි මේ තාක්ෂණය නිවැරදිව දන්නේ නැති නිසා. ශිෂ්‍යත්ව විභාගයේ අවසන්. අපි දැන් අලුත් ලෝකයට සූදානම් වෙමු. පරිගණක තාක්ෂණය. එහෙම නැත්නම් තොරතුරු හා සංනිවේදන තාක්ෂණය කියලා කියන්නේ අද කාලේට නැතුවම බැරි දෙයක්. ඉතින් මේ තාත්තේ ඔබේ දරුවාව එයට අනුගත කිරීම ඔබේ වගකීමක්. නමුත් එය නිවැරදිව ක්‍රමානුකූලව සිදු කිරීම ගුරුවරයෙකු ලෙස මගේ වගකීමක්. හැම දෙයකම හොඳ වගේම නරක පැත්තකුත් තියෙනවා. මේ තොරතුරු හා සංනිවේදන තාක්ෂණයේ හොඳ පැත්ත හරියට හොයාගත්තේ නැත්නම් ඔබේ දරුවා හරි ඉක්මනට මේ නරක පැත්තට යොමු වෙන්නට පුළුවන්. මොකද මේ නපුරු රාක්ෂයෝ තමන්ගේ ගොදුරු හොයන්නේ හරිම අමානුෂික විදිහට. ඉතින් ඒ නපුරු රාක්ෂයන්ගේ ගොදුරක් වන්නට ඔබේ දරුවා කොහෙත්ම උවමනාවක් නැහැ. අමතාත් මේක නිකන් පරිගණක පාඨමාලාවක් නෙමෙයි. ඔය වීඩියෝ එක ටිකකට නතර කරලා මේ පාඨමාලා අන්තර්ගතය හොඳින් කියවලා බලන්න. එවිට ඔබට වැටහෙවි අපේ මේ පාඨමාලාවේ අරමුණ මොකක්ද. පළමු දින නොමිලේ පාඨමාලා ආරම්භය ජනවාරි 14 සෙනසුරාදා උදේ 9ට. එන්න වතගම ඥාන ප්‍රදීප ආයතනයට. බඳවා ගැනීම සීමා සහිත බැවින් දැන්ම ඔබේ දරුවාගේ නම හා පාසල WhatsApp හරහා අපට ඒවා පළමු දින නොමිලේ සහභාගී වීමට හා පාඨමාලාව සඳහා රුපියල් 1000ක වට්ටමක් ලබා ගැනීමට අදාළ වවුචර් පත ලබා ගන්න. සම්පූර්ණ පාඨමාලා ගාස්තුව රුපියල් 6000ක් පමණි. වවුචරය සමග පැමිණෙන සිසුන් 8 රුපියල් 1000ක වට්ටමක් හා වාරික 3කින් පාඨමාලා ගාස්තුව ගෙවීමේ අවස්ථාව හිමි වේ. සංවිධානය ඇක්වාමාස් අධ්‍යාපන ආයතනය. මෙහෙයවීම ප්‍රවීණ දේශක පසිදු ටිරන්ත. එන්න දුවේ පුතේ අනාගතය දිනන්න. අනාගතය කියන්නේ ඔබ මේ තාක්ෂණය ඔබ වෙනකන් බලාගෙන ඉන්න. අපි ඒක ජය ගමු. පාඨමාලාව අවසානයේ වටිනා පිළිගත් සහතික පත්‍රයක් හිමි වන අතර 6 ශ්‍රේණියේ සිට ආරම්භ වන ICT උපකාරක පන්ති සඳහාද සහභාගී වීමේ හැකියාව ඇත.